Hi friends! ඉතින් ඔන්න හදිසියෙම අපි හිතුවා සමර් එකේ තවත් ලස්සන ගමනක් යන්න. මේ අපි යන්න හදන්නේ හෙල්සින්කි වලට. ඉතින් හෙල්සින්කි වල තියෙන තැන් කීපයක්ම බලන්න තමයි අපි හිතාගෙන ඉන්නේ. ඉතින් මුලින්ම අපි යන්න හිතුවා Sea Life Aquarium එක බලන්න. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද අපිට අද බලන්න තියෙන්නේ කියලා. ලිෆ්ට් එකෙන් එළියට එනවත් එක්කම ඕගොල්ලන්ට ටිකට්ස් ගන්න වෙනම කවුන්ට් එකක් තියෙනවා. ඉතින් ඔන්න එතකොට ඒගොල්ලෝ අතේ සීල් එකක් ගහනවා ස්ටාර් එකක ඩිසයින් එකෙන්. ඊට පස්සේ අපිට පුළුවන් බලන්න යන්න. ඉතින් මේකේ ගොඩාක් විශේෂ දේවල් තියෙනවා. දැන් එක එක දවසේ ඒගොල්ලන් දාලා තියෙනවා ඩේලි කොහොම කීයටද ඒගොල්ලන් මාළුන්ට කන්න දෙන වෙලාව ඒ හැමදේම. ඉතින් ඒව එක්ස්පීරියන්ස් කරන්නත් අපිට පුළුවන්කම තියෙනවා. ඉතින් මේක ගැන මුලින්ම කියනවා නම් හෙල්සින්කි වල තියෙන ප්‍රසිද්ධ ලින්ඩන් මකී අමියුස්මන්ට් පාක් එකක් ගාවම තමයි මේක තියෙන්නේ. ඉතින් මේ දවස්වල ඇත්තටම සමයක වුණාට නිතරම වහිනවා හින්දා ගොඩක් වෙලාවට අපිට එළියට යන්න අමාරුයි. හැබැයි මේක ඉන්ඩෝර් එකක් හින්දා හරිම පහසුවෙන් වින්ටර් එකේ වුණත් ගිහිල්ලා බලන්න පුළුවන් තැනක්. ඉතින් ඔයගලන්ට බලන්න පුළුවන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේකේ මොනවාද තියෙන විශේෂ දේවල් කියලා. Siinä luonnossa niin ampujakalat ampuisi vaikka oksalle menisi kärpänen, niin hyvin tarkasti osaavat sitten ampua ne alas. ඔගොල්ලන්ට දැන් මේ පේන්නේ මෙතන ඉන්න ලේඩි මුලින්ම මේ තැටියට ස්ට්‍රීම්ප් එතකොට පොඩි තව මාළු කෑම ಜಾති ඉස්සර වෙලාම ඇමුණුවා. ඊට පස්සේ එයා මේ ගහට මේක එල්ලනවා. ඉතින් සමහර මාළු උඩට පැනලා මේ කෑම අරගන්නවා. ඒක නම් එච්චරටම පේන්නේ නැතිත් වෙයි සමහර විට. ඉතින් බලාගෙන ඉන්න. Hyvä! Suoraan suuhun meni. Mahtavaa. Aina ei sille ihan tapahdu, koska silmät on tosiaan tuolla aivan toisella puolella ja suu sitten siellä alhaalla, niin se voi olla... Noin, jes, se taisi mennä se kolmas. Näkyykö noita lepoja missään noilla? Eikö tuo noin tossa tuolla? විදුලි ආන්දෙක් තමයි මේ ඉන්නේ. ඉතින් ඒගොල්ලෝ එතන පොඩි විස්තරයක් එක්කම ලයිට්ස් එහෙමත් දාලා තිබුණා. ඉතින් විදුලි ආන්දා ඒ හරියට ගියාම ඒව පත්තු වෙනවා කියලා පෙන්වන්න. නමුත් අපිට ඒ අත්දැකීම නම් මෙතෙන්දි හම්බුනේ නැහැ. ඉතින් සමහර විට ටිකක් වෙලා ගත කරොත් ඔයගොල්ලන්ට ඒකත් බලා ගන්න පුළුවන් වෙයි. ගෙම්බෝ කියලා කිව්වම ඒ තරම් ලස්සන අදහසක් නම් හිතට යන්නේ නැහැ. හැබැයි බලන්නකෝ මේ ගෙම්බන්ගේ ලස්සන. ලස්සන මාළු හැම තැනම. ඉතින් සමහර ඒවා නම් අපිට ඔයගලන්ට අරන් එන්න විදියක් නැහැ. මොකද ඒවා කළුවරත් එක්ක ලයිට්ස් දාලා තියෙද්දි සමහර ඒවා හරියටම පේන්නේ නැහැ.
දැන් අපි ඇවිල්ලා ඉන්නේ මේ ඇක්වයරියම් එකේ තියෙන ඕෂන් ටනල් එකට. ඉතින් මේකේ තියෙන මේන් ඇට්‍රැක්ෂන් එක තමයි මේ වීදුරු ටනල් එක. මෝරු, මඩුවෝ, එතකොට එක එක නිවර්තන මත්ස්‍යෝ, ඉතින් එක එක විදිහේ මාළු ಜಾති ඔයාගේ ඔළුව උඩින් පීනන විදිහ ඔයාටත් ඇස් දෙකෙන්ම දැක ගන්න පුළුවන්. ඒක හරිම අලුත් ලස්සන එක්ස්පීරියන්ස් එකක්. ඒත් එකම මේ ඇක්වැරියම් එකේ මාළු ටැංකි සහ කලාප 50කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඉතින් බෝල්ටික් සී එකේ මසුන්ගේ ඉඳගෙන නිවර්තන කොරල් පර ඊගට මොනවාද රේන් ෆොරෙස්ට් වල ඒ දකින්න හැම පරිසර පද්ධතියකම ඉතින් පද්ධති 50කට වැඩිය තියෙනවා කියලා තමයි අපිට දැනගන්න හම්බුනේ. සී ලයිෆ් එකට එන හැමෝටම තවත් හරි ලස්සන එක්ස්පීරියන්ස් එකක් අරගන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඒ තමයි මෙතන ඉන්න ස්ටාර්ෆිෂ්ලා ඒ වගේම සී අර්චින්ස්ලා. ඉතින් ඒගොල්ලන්ව අතින් අල්ලලා ඒගොල්ලෝ මොන වගේද කියලා බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම නම් ඒ එක්ස්පීරියන්ස් එක ගත්තේ නෑ. හැබැයි අපේ බබා එකපාරටම දුවලා ගිහිල්ලා ඔන්න ඒ එක්ස්පීරියන්ස් එක අරගත්තා. මීට කලින් මම ජෙලිෆිෂ්ලව දැකලා තිබුණේ නෑ. ඉතින් මේක ෆස්ට් ටයිම් තමයි මම දකින්නේ මේ ඉන්නේ ජෙලිෆිෂ්ලා. ඔන්න ඉතින් සී ලයිෆ් එකේ එක්ස්පීරියන්ස් එක අරගෙන අපි එතනින් පොඩ්ඩක් එළියට ආවා. මොකද දවල්ට මොනා හරි කන්නත් ඕනේ. ඒත් එක්කම ඇමියුස්මන්ට් පාක් එකෙත් පොඩ්ඩක් ඇවිදලා බලන්න අපි හිතුවා. ඉතින් මේ ඇමියුස්මන්ට් පාක් එකයි සී ලයිෆ් එකයි දෙකම එකට තියෙන්නේ කියලා මම ඔයගලන්ට ඉස්සෙල්ලා කිව්වා වගේම ඔයගලන්ට ලේසිම දේ තමයි හෙල්සින්කි බලන්න එනවා නම් ඔයගොල්ලෝ සෙන්ට්‍රල් ස්ටේෂන් එකේ ඉඳන් විනාඩි 10ක ට්‍රෑම් රයිඩ් එකක් අරගෙන ලේසියම මෙතෙන්ට එන්න පුළුවන්. අපි යන්න හදන්නේ කොර්කියා සාරි සූ එකට. ෆිනිෂ් භාෂාවෙන් සාරි කියන්නේ දූපත කියන එක. ඉතින් මේක තියෙන්නේ දූපතක. හැබැයි ඔයගොල්ලෝ මේකට යන්න බෝට් එකකින් යන්න ඕනේ නෑ. මොකද ඒගොල්ලන් බ්‍රිජ් එකක් දාලා තියෙන්නේ. ඉතින් පයින් ඇවිදගෙන මේ සූ එක බලන්න යන්න පුළුවන්. ඉතින් මේකට ඇතුල් වෙන්න ටිකට්ස් ගන්න වෙනවා. ඒක එන්ට්‍රන්ස් එකේ තියෙන කවුන්ට් එකෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් එන්න කලින් ඔයගලන්ට ඔන්ලයින් ටිකට්ස් ගන්නත් පුළුවන්. අමතක කරන්න එපා මෙතෙන්ට යද්දී ස්ටුඩන්ට් කෙනෙක් නම් ස්ටුඩන්ට් ඩිස්කවුන්ට් එක ඒගොල්ලන්ට කියන්න මම ස්ටුඩන්ට් කෙනෙක් කියලා ඔයාගේ කාඩ් එක පෙන්නන්න. එතකොට ඩිස්කවුන්ට් එකකුත් හම්බ වෙනවා. ඉතින් මේ සූ එකේ ගොඩාක් සත්තු ඉන්නවා. ඒත් එක්කම මේක 1889 දී තමයි මුලින්ම ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් මෙතන ඉන්න සත්තු ගැන කිව්වොත් ටයිගර්ස්ලා, ස්නෝ ලෙපර්ඩ්ස්ලා, එතකොට කැමල්ස්ලා,
තව ගොඩාක් ඉතින් සත්තු අපි දැක්කා. ඒත් එක්කම ඒෂියන් ලයන්ස්ලත් මෙතන හිටියා. ඉතින් සමහර වෙලාවට නම් සත්තු බලාගන්න ටිකක් වෙලා එතන ගත කරන්න වෙනවා. මොකද මේ දවස්වල තියෙන මේ පොඩි වැහිබර කාලගුණෙත් එක්ක සත්තු ටිකක් එළිය ඇවිදිනවා අඩුයි වගේ. ඒගොල්ලන් ගොඩාක් වෙලාවල් වලට හිටියේ කූඩුවල. මේ කොටියා හොඳටම නිදි. ඉතින් අපි ටිකක් වෙලා බලාගෙන හිටියා යා නැගිටීද කියලා. හැබැයි ඉතින් නැගිටින පාටක් නං නෑ. ෆින්ලන්තේ කියලත් මහ ලොකු වෙනසක් නෑ. මොකද මෙන්න මේ ගෙදරත් ප්‍රශ්න. ඉතින් පේනවනේ මේ දෙන්න වලියක් දාගන්න විදිය. දෙන්නගේ කෝලං නම් අපි බලාගෙන ගොඩක් වෙලා හිටියා. ඉතින් වෙලාවකට රණ්ඩු කරනවා, තව වෙලාවකට සෙල්ලම් කරනවා. මේක බලන් ඉඳෙද්දි වෙලාව යනවා අපිට දැනුනේ නැහැ. මේ කුරුල්ලා පියාපත් දිගෑරියම කොච්චර විශාලද කියලා දන්නවද? ඉතින් වැඩුණු මිනිස්සෙක් අත් දෙක දිගෑරියට පස්සේ ඒ තියෙන පරතරයටත් වැඩිය විශාල විදිහට තමයි මේගොල්ලන් පියාපත් දිගෑරියම මේගොල්ලන්ගේ විශාලත්වය පේන්නේ. දැන් අපි සූ එකෙන් එළියට යන්න හදන්නේ. ඉතින් යනකොට අන්තිම හරියේදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ෆෙරිස් නිතරම යනවා. ඉතින් ඒකත් හරි ලස්සනයි.
අද රෑ අපි ගත කරන්නේ මෙන්න මේ හෝටලේ. එන්න එහෙනම් මාත් එක්ක අපි අද රෑ නවතින අපේ රූම් එක බලන්න. ඉතින් මම ඉක්මනට ඔයගලන්ට පෙන්නන්නම් ඇතුලේ මොනවාද අපිට තියෙන ෆැසිලිටිස් කියලා. ඉතින් ඒත් එක්කම මෙතන අපිට පේනවා සිටි එක හරිම ලස්සනට. අලියන්ට ළමයින්ට දඟලන්න මයි හිත. මේ ඔයගොල්ලන්ට පේන්නේ සිටි එකේ නයිට් වීව් එක. ඉතින් අපි ගොඩාක් වෙලා වින්ඩෝ එකෙන් බලාගෙන හිටියා ඒ ලස්සන. අද ඔන්න දැන් අපි උදේ නැගිටලා මුලින්ම බ්‍රෙක්ෆාස්ට් වලට තමයි යන්න හදන්නේ. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක තියෙන්නේ 10th floor එකේ කිව්වා. ඉතින් අපි 10th floor එකට ගිහිල්ලා බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන බලමු එතනින් අපිට එළිය පොඩ්ඩක් හරි බලන්න පුළුවන් වීව් එකක් එහෙම තියනවාද කියලා. ඉතින් ඊට පස්සේ තමයි අද දෙවෙනි දවසේ ගමන පටන් ගන්නෙ.
දැන් බ්‍රෙක්ෆාස්ට් අරගෙන අපි ආවා. ඉතින් දැන් ඔක්කොම වගේ රෙඩි. තාම බබා නම් ටීවී බලනවා. අපි දැන් යන්න හදන්නේ පොරෝ වලට. ඉතින් පොරෝ වලදී ආයෙ හම්බ වෙමු. දැන් ඉන්නේ අපි පොරව වල. ඉතින් හැබැයි අද අවුවක් නෑ. ඒ උනට චූටි වැහි පොදයක් නම් තියෙනවා. අපේ පරණ vlogs වලත් ඇත්තටම අපි මීට කලින් දෙපාරක් විතර පොරව වලට ආවා. පොරව කියන්නේ හරිය ලස්සන. මේක ඇවිල්ලා ඕල්ඩ් පොරව සිටි එක. ඉතින් ඕල්ඩ් සිටි එක හින්දා හරි ලස්සනයි. අර වෙනස් විදිහේ පාට ගෙවල් තියෙන හින්දා හරි ලස්සනයි මෙතන. ඉතින් අපිට හිතුණා හෙල්සින්කි ඇවිල්ලා යන ගමනේදී මෙතන ආයෙත් පොඩ්ඩක් ඇවිල්ලා බලලා යන්න ඕනේ කියලා. කියන්නේ ෆින්ලන්ඩ් වල තියෙන second oldest town එක. ඉතින් මේකේ ලොකුම විශේෂත්වය ඇත්තටම මේ ඔයගොල්ලන්ට පේන රතු පාට පරණ ලී ගෙවල්, ඒත් එක්කම මේ ගල් අතුරපු පරණ පාරවල් සහ පොරව වල තියෙන පල්ලිය. ඉතින් අද අපි පල්ලියට නම් යන්නේ නැහැ. මොකද චුට්ටක් කන්ද නැගලා යන්නත් තියෙනවා. ඊට පස්සේ අපිට ආයේ යන්න තියෙනවා තවත් ලස්සන තැනක් බලන්න යන්න. ඒ නිසා මේ හරිය ටිකක් ඉක්මනට බලාගෙන යන්න තමයි හිතන් ඉන්නේ. හෙල්සින්කි වලට එන කෙනෙක්ට පොරව නගරය බලන්න එන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ. මං හිතන විදිහට පැයක් වගේ කාලෙකින් මේ පොරව සිටි එක බලන්න එන්න පුළුවන්. ඒත් එක්කම මෙතන ඇවිදින්න ආවම ඕගොල්ලන්ට වෙලාව යනවා නම් තේරෙන්නෙම නැහැ. මොකද හැම තැනම හරිම කලර්ෆුල්. ඒත් එක්කම හැම තැනම ලස්සන චූටියට මල් බවලා. ඉතින් පොඩි ගාඩන්ස්. ඉතින් ඒ හැමදේමත් එක්ක මෙතන හරිම ආකර්ශනීයයි. ඉතින් පොරව වලත් බලන තැන්වල ඇපල් ගස්. ඉතින් මේ ඇපල් ගහ නම් මං හිතන්නේ කොළ වලට වැඩිය ගෙඩි වැඩි. තාම පොඩි ගෙඩි. තව ටික කාලයක් යන්න ඕනේ. ඉතින් මේවා කන්න පුළුවන් තත්ත්වයට එන්න.
ටනල්ස් ඔක්කොම පහු කරගෙන අපි ඔන්න දැන් යන්න හදන්නේ කොත්කා නගරයට. ඉතින් කොත්කා කියපු ගමන්ම ගොඩාක් අය දන්නවා මේක පාක් වලට ගොඩාක් ප්‍රසිද්ධ තැනක් කියලා. ඉතින් අපි යන්න හදන්නේ සපොක්කා වෝටර් ගාඩන් එකට. මෙතන තියෙන විශේෂත්වය තමයි මෙතන තියෙනවා වෝටර්ෆෝල් එකක්. ඉතින් හැබැයි මේ වෝටර්ෆෝල් එක නැචරල් එකක් නම් නෙමෙයි. මේක කෘතිමව හදපු මීටර් 20ක් විතර උස ලස්සන දිය ඇල්ලක්. මේ යන ගමනේදී මේකේ වටපිටාවේ හරි ලස්සන මල්, එතකොට පාලං ඒව ගොඩාක් තියෙනවා. ඉතින් ඒවයේ ඉඳන් ෆොටෝස් ගන්න නම් හරිම ෂෝක් තැනක්. ඒත් එක්කම මේ පාක් එකේ තවත් දෙයක් තියෙනවා. මේ පාරවල් අයිනේ ලෝකඩ වලින් හදපු පුංචි සත්තුන්ගේ පිළිම හිම හංගලා තියෙනවා. ඉතින් ඒවත් හොයාගන්න පුළුවන්. හිමින් මේවා බල ගියොත්. දිය ඇල්ල ගාවින් පඩි පෙලක් දාලා තියෙන්නේ. ඉතින් උඩටම ගිහිල්ලා බලන්න පුළුවන් මොනවද එතන තියෙන්නේ කියලා. දැන් අපි කොත්කා සිටි එකෙන් පිටත් වෙන්න හදන්නේ. දැන් අපි යනවා තවත් ලස්සන තැනකට. රන්තවල තියෙන ප්‍රසිද්ධම ඇට්‍රැක්ෂන් එකක් වෙන සෑන්ඩ් කාස්ටල් එක බලන්න. ඉතින් මේක ෆින්ලන්තයේ තියෙන ලොකුම වැලි මාලිගාව. බලන්නකෝ මේ වැලි වලින් කරලා තියෙන නිර්මාණවල ලස්සන. හැම අවුරුද්දකදීම සමයකට වෙනස්ම තීම් එකකට තමයි මේක හදන්නේ. අපි පොඩි කාලේ ඉතින් බීච් එකට ගිහිල්ලා එහෙම හදපු වැලි ගෙවල් එහෙම මතකද? ඉතින් ඒවත් එක බලද්දී නම් ඉතින් මේක සෑහෙන්න විශාලයි. ඉතින් මට හිතෙන විදිහට නම් වැලි කිලෝ මිලියන ගාණක් පාවිච්චි කරන්න ඇති මේ නිර්මාණ කරන්න. විශේෂම දේ තමයි මේක බලන්න ටිකට්ස් ගන්න ඕනේ නෑ. සම්පූර්ණයෙන්ම නොමිලේ. ඉතින් ඔයගොල්ලෝ
ඔයාලගේ පවුලත් එක්ක සමයකට මෙතෙන්ට එන්න අමතක කරන්න එපා. ඒත් එක්කම තමයි වෙහිකල් එක පාක් කරන්නත් ටිකට්ස් ගන්න ඕනේ නෑ. වැලි මාලිගා බලලා දැන් අපි යන්න හදන්නේ අපේ මාලිගාවට. ඉතින් ආය දවසක ලස්සන බ්ලොග් එකක් අරන් එනකන් හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. හේ හේ.